Hello guys, welcome back Gaming Nishan YouTube channel. උන් ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Free Fire video එකක් නෙමෙයි, අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඇති අපි බලමු දැනට ලෝකයේ තියෙන MB ගණන් වලින් අඩුම ගේම් එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරන්න Blobby Volley කියලා. එතකොට එනවා Blobby Volley කියලා. මෙන්න මේ විදිහට සර්ච් කරන්න. මේ විදිහට සර්ච් කරාම මේ උඩම තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මෙන්න මේක තමයි ගේම් එක KB 632යි. දැන් තප්පරයක්වත් යන්නේ නැතුව ඇති ඩවුන්ලෝඩ් වෙන්න. අපි බලමු මේකේ තියෙන්නේ අර බෝලේ සීන් එකක් උඩ පැනලා ගහන්න. ඉතින් මේකේ අපේ අතින් එක බෝලයක් ගැටුවොත් උන්ට කොයින් එකක් යනවා කොයින් එකක් කියන්නේ පොයින්ට් එකක් යනවා. ඉතින් අපි මේක ඩවුන්ලෝඩ් කරලා බලමු කොච්චර වෙලා යයිද කියලා ඩවුන්ලෝඩ් වෙන්නත්. ඔන්න බලමු තාම නෑ. නෑ එකයි. මට තප්පරයක්වත් ගියේ නෑ ඩවුන්ලෝඩ් වෙන්න. ඉතින් අපි මේක ප්ලේ කරන්න කලින් ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. මේක තමයි අපේ අලුත් ටොප් අප් ස්ටෝර් එකේ ගණන් ටික. මේකේ WhatsApp නම්බරේ පල්ලෙහා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන් ටොප් කරන්න ඕන කට්ටිය තප්පර 30න් ටොප් එක දාලා දෙනවා හැමෝටම. ඒත් එක්කම වීඩියෝ එක ලයික් කරන සෙට් එක දැන් ලයික් එකක් දාන්න අනිවාර්යෙන්. අපි මේක ස්ටාර්ට් දීලා බලමු. මෙතන ඔයගොල්ලන්ට ගහත හැකි මල්ටි ප්ලේයර් ගිහිල්ලා අපි ක්වික් මැච් කියන එක උඩ එකපාරට ටච් කරලා බලමු. මැච් එකට වැටෙන්නේ නැත්තම් මෙතනින් මොකක් හරි වැටේයි මං හිතන්නේ. මේ playing against bot අපි ඒක ටිකක් මේ එකපාරක් ක්ලික් කරලා බලමු. එතකොට ඒකෙන්ම ගේම් එකෙන් එක්කෙනෙක් දානවා අපිට. කොහොමද බං ගහන්නේ? මෙතන උඩ පනින්න තියෙන්නේ. අපි තමයි මේ දම් පාට, තද දම් පාට එක්කෙනා. අර දැක්කද බෝලේ වැට්ටාම ඒගොල්ලන්ට පොයින්ට් එකක් යනවා. මේ එහා පැත්තකින් උඩ පැනලා බෝලේ එද්දිම උඩ පනින්න ඕන. අර බලන් යකෝ ගහන්න බෑනේ. හරි හරි හරි. එකක් දාගත්තා. ඌට එකක් මිස් වුණා. හරි ආයෙම පෙන්නා. අයියෝ උන්ට අපිට පොයින්ට් 3යි. අම්මා ඌටත් 3යි. අඩෝ මේක ගහන්න හිතුවට වඩා අමාරුයි බං. හරි හරි. හරි පැන්න. අඩෝ අර බලන් බෝලේ එහා පැත්තෙන් පැත්තට යනවා. මේ පැත්තෙන් තමයි ගහන්න ඕන. අර බලන්. හරි හතරට හතරයි කීයෙන්ද දන්නේ ඉවර වෙන්නේ. හරි හරි හරි. අර බලහන්කෝ. ඒ ගානට වද්ද ගන්න ඕනේ යකෝ මෙච්චර අමාරුයි කියලා හිතුවේ නෑ හැබැයි. හරි පහට පහයි. අම්මට සිරි. අඩෝ අඩෝ අඩෝ. හරිනේ. හයයි. හරි හයට හයයි. හරි හරි. හය හත්. අම්මට සිරි උන්ට වින් එක යනවා අටෙන් බලන්න ඒකේ. අටෙන් තමයි ඒක බලන්න. ඔයගොල්ලන්ට මෙතනින් පාට වෙනස් කරගත හැකි. සතාගේ පාට වෙනස් කරගත හැකි. එතන පාට සෙට් එකම මෙතන තියෙන බෝලේ. එතන ඒරියා එකේ පාට වෙනස් කරගත හැකි. මෙතන මේ කොළ පාට එක ඔබලා ඉක්විප් කරගන්න ඕනේ. එතකොට විතරයි වැටෙන්නේ. අපි මේක දාගෙන ගිහිල්ලා ගහලා බලමු. මෙතනින් මීඩියම් දෙමු. මීඩියම් එකක් ගහලා බලමු. අම්මට සිරි ඒකෙත් ලකුණක් ගියයි කියා. අඩෝ අඩෝ මේක හිතුවට වඩා අමාරුයි බං. උඩ දැන්ටම පොයින්ට් දෙකක් ගිහිල්ලා. බලමු පැන පැන ගහන්න තියෙන්නේ මේකේ. හරි හරි එතන නම් චුට්ටක් අල්ලගෙන ගියා. අඩෝ උට බෝලේ මිස් වෙන්නෙම නෑ බං. අර බලහන් උට ලකුණු පහයි. උට එකපාරක් බෝලේ මිස් වුන්නේ. හයයි. හරිනේ අමාරුයි. අඩෝ හතයි. අම්මට සිරි you loss. බින්දුවට හතයි. අඩෝ කස්ටමර් එකක් කෑවා වගේ බින්දුවට. අම්මට සිරි අපි මේකෙන් හાર્ඩ් දුන්නේ. අපි හાર્ඩ් මැච් එක ගහලා බලමු නිකන්. හાર્ඩ් නෙමෙයිනේ. ඊසි දුන්නේ, ඊසි ඊසි. අපි බලමු ඊසි එකත් ගහන්න හැක්ද කියලා. හරිනේ, එතනත් බැරි වුණා. මේක කීයෙන්ද දන්නේ ඉවර වෙන රවුම්. හරි හරි. මේක නම් වින් කර දෙහැක් මට හිතෙන විදියට මේක ඊසිනේ දුන්නේ. බලමු මේක වින් කරනකම් ගහන්න ඕන මට නම්. හරි හරි හරි. හරිනේ තුනට හතරයි. හරි හතරට නෑ පහට තුනයි. උට මිස් වුණොත් අපිට පොයින්ට් එකක් එනවා. අපිට මිස් වුණොත් තුනට පොයින්ට් එකක් එනවා. එහෙම තමයි තියෙන්නේ. හරි හතයි අපි වින්. මට තේරෙයි ඊසි එකෙන් නම් ඔයගොල්ලන්ට වින් කර දෙහැක්. ඒත් එක්කම අපි වීඩියෝ එක ඉවර කරනවත් එක්ක අපි තව එකක් ගහලා බලමු.. මේ මෙතන මොනවද බං තියෙන්නේ මේ සවුන්ඩ්, මෙතන සවුන්ඩ් අඩු කරගන්න වැඩි කරගන්න පුළුවන්, ඔෆ් කරගන්න එහෙම පුළුවන්. හරි ඉතින් අපි ආතල් එකට මෙතනින් තව එකක් ස්ටාර්ට් දෙන ගමන් වීඩියෝ එක ඉවර කරමු. හරි එහෙනම් කට්ටිය ටොප් අප් කරගන්න ඕන කට්ටිය අරකට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන්. ඒ වගේම තමයි වීඩියෝ එකට ලයික් එකක් දාන්න අනිවාර්යෙන්. සබ්ස්ක්‍රයිබ් මං හිතන්නේ 8600ට තව 20යි ඕනේ. ඒ 20ත් ගහන්න මේ වීඩියෝ එකෙන්ම කොහොම හරි. එහෙනම් ඉතින් අපි මේක වීඩියෝ එක එන්ඩ් කරන මේකත් එක්කම. එහෙනම් ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා තියන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ නමයි මගේ WhatsApp නම්බරේ ඒ ටික දාලා තියන්නම්. කට්ටිය අනිවාර්යෙන් මේ ගේම් එක ගහලා. .2 වැටෙන්න ඕනේ. බලමු මේක බලලා මෙයන් මේ ගහන්න තමයි අමාරු. අර මෙච්චර අමාරුයි කියලා හිතුවේ නෑ මේ පොඩි ගේම. හරි හරි ඒත් එක්කම අපි එහෙනම් වීඩියෝ එක ඉවර කරනවා. මෙතන පොයින්ට් 5යි 6යි හරි අපි මේකේ වින් කරනවා. එහෙනම් ඉතින් වීඩියෝ එකත් එන්ඩ් කරනවා. අනිවාර්යෙන් ලයික් කරන්න. එහෙනම් ඉතින් හැමෝටම ගුඩ් බයි.